එකක් බෑනේ දෙකක් තියෙන්නේ. මොනා කරන්නද මේ මල්ලි? ටීම්මේට් එක්ක හම්බුණා. අනේ මේ ඔබාගෙන මැරෙන්න එපා බං, චුට්ටක් ඉඳපන්. ඔව් මෙහෙ හරි වුණා. ඔව් මොකද බං මේ අයියෝ බඩු සංගමේ සභාපති. බඩු සංගමේ සභාපති මොකද බං මේ? වරෙන් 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 ගහන්න ඕනේ ගහන්න ඕනේ ගහන්න ඕනේ ගහන්න ඕනේ කිල් කරනවා. ගහපන් ගහපන් ආව පැන්න ගැහුවා. ගහපන් ගහපන් ගහන්න ඕනේ. එලබන් නයිස් බං. Why you like Free Fire Sri Lanka Gaming Sean. Squad දෙකක් ඉන්නවා. එකක් බෑනේ දෙකක් තියෙන්නේ. මොනා කරන්නද මේ මල්ලි? ගොඩක් ඉන්නවා. 2 3 4 5. පොඩි පහක් තියෙනවා. Battle Royale. Battle in style. කතා නැත්තේ මොකද රෂාන්? Enemy. මේ දැන් ඇහෙන්න ගත්තා. මේ බහිනවා එකෙක් බහිනවා. මං කාට ගොඩක් බහිනවා. ඕ Got a gun. Hello මං ආවා. මට කෝල් එකක් රතන රතන ආවා රතන. ඒ ත්‍රෝ ගන් එකක් හම්බුණා ගහනවද? ටීම්මේට් එක්ක හම්බුණා. අනේ මේ ඔබාගෙන මැරෙන්න එපා බං චුට්ටක් ඉඳපන්. අනේ අනේ ඉන්න. එක එක නයිස්. බං too easy බං. ඒ සීරියස් අඬ ඔය ෆෝම් එක වෙන් කර. Too easy බං මැරෙන්න එපා. ඔහොම ඉඳපන්. Thanks. කොහෙද බං ඔය ඉන්නේ? ඒ කෝ බං? ආ අර ඉන්නේ අර ඉන්නේ අර ඉන්නේ අර ඉන්නේ ලොල්ලා මේ ඉන්නේ මේ ඉන්නේ මේ ඉන්නේ මෙතන මෙතන මේ. අර ඌමයි ඈ. ඔව්. ඌමයි ඌමයි. ඔය ස්කෑනර් එක දැන් බලන්න. ආ හරි හරි. ඔව් මෙහෙ හරි වුණා. ඔය මොකද බං මේ අයියෝ බඩු සංගමේ සභාපති. ලුට නම් බං. බඩු සංගමේ සභාපති මොකද බං මේ? සයිලන්සර් එක කියන්න බෑ ඈ. හරි. කියලා බං. ඉන්නේ ආයෙ පාරක් නෝ. අයියෝ ඇයි ඒ ඌ නම් තන්. කි ඒ AR ඇති උගා පොඩ්ඩක් දුන්න. ඌ හැංගිලා ඉන්නවා බං. ආ මේ ග්‍රේඩුත් හම්බුණා සඳුදා ඒ වැඩේ කරගන්නද? ආ අවරේ ගහන්න. කැපුණා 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 කැපුණා. දැන් පැත් පලයන් කැපුණා ඌ. මට ඌ කැරියෙක් බං ඌ ඇත්තට. Capturing the මං දොර තියලා ගහලා දෙන්න. ඒ යන්න එපා රෂාන් පොඩ්ඩක් බැක් යන්න. රෂාන් යන්න එපා. යන්න නෑ බැක් එන්න. මේ වම් අත පැත්තෙන් ඒ වම් අත පැත්තෙන් සයිලන්සර් සද්දයක් එනවා මේ. ඒ අඩේ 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 සපෝට් එකක් ඕනේ. මේ මගේ ඉස්සරහින් ගහනවා මගේ ඉස්සරහින් ගහනවා මගේ ඉස්සරහින් ගහනවා මේ. මල්ලි අල්ලන්න පුළුවන් නේ? මට අල්ලතයි ඕන. ටිකක් එතන කඩපන්. මට ගහනවා. ඔයින් කැඩුවා ඔය කැඩුවා බං මං කැඩුවා. නෑ මෙතන තියෙනවා. මං බැස්සා ඔතනට ඒ. ඒස් ඉවරයි ඒස් ඉවරයි. ඒස් මං ලිෆ්ට් එකක් දෙන්න එන්න. ඒ අඩේ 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 මල්ලි මාව ගන්න පුළුවන්. මාව ගන්න පුළුවන් සුද්දා. මාව ගන්න පුළුවන් මැටියෝ. ට්‍රීට් කරන්න ඕනේ නෑ එන්න. ට්‍රීට් කරන්න ඕනේ. වාහනයක් ඉන්නේ. ආ ෂැඩෝ මාව ගන්න පුළුවන් නිකී ෂැඩෝ. බෝල් ගගා වරෙන් මල්ලි අර එහෙන් ගහනවා. මාව ගන්න පුළුවන් මාව ගන්න පුළුවන් හරි හරි. පිටිපස්සෙන් ගහන්න එපා. ඔය දැන් එකෙන් බහිනවා. එකයි බං. වැදිලා තියෙන 150ක් ඈ එකෙක්ට. මගේ කොයින් 5000කුත් තිබ්බා බං. මල්ලි අර සෝන් එකෙන් එකෙක් එනවා ඩ්‍රොප් එක දාලා තියෙන්නේ. වමේ ඉන්න ඕනේ. ට්‍රීට් ගන්න ට්‍රීට් ගන්න. ඒ උන්ට බලය වරෙන් ඇතුළට වරෙන් ඇතුළට වරෙන් ඇතුළට වරෙන් ඇතුළට වරෙන්. ආ වර වර. වරෙන් උඩට වරෙන්. යා. මේ බලාගෙන බක් කරලා ගන්න. ඒ මල්ලි මං ළඟ මෙඩි එකක්වත් නෑ සුද්දා මෙඩි තියෙනවා. ට්‍රීට්මන්ට් ගන්න ට්‍රීට්මන්ට්. මට ඒක මට. ආ වැඩි. ට්‍රීට්මන්ට් ගන්න ට්‍රීට්මන්ට් ගන්න. බෑ බං සෝන් එක උන්ට වාසිද. ට්‍රීට්මන්ට් ගහගත්තා නම් මල්ලි ළඟට එකෙක් එනවා. අයියෝ ඌට පේනවා බං මං ඉන්න තැන් පේනවද බං? ගොඩක් කියන්න එපා. අනේ අම්මේ. ඒකෙන් මම හිතන කෙනා නම් ඉන්නේ ඌ මැට්‍රික්ස් තමා ගහන්නේ. දන්නේ නෑ කොහොම හරි ඉන්න තැන පේනවා අච්චර බං ඌ කොහොමද බං දන්නේ මං එහා පැත්තේ ඉන්නේ කියලා? උඹ කියපු හින්දා මාත් අරක දාගත්තා. දැන් උඹ එකේ තත්ත්වය කොහොමද? අඩෝ මම නම් ඒක දිගටම කරන් යනවා බං. මේ වරෙන් උඹට පොඩ්ඩක් පෙන්නන්න. මේ තියෙන්නේ බං මං ගහන ගේම් එක. කලර් ස්පින් ලොටෝ එක. මේකේ තව ගේම් දෙකක් තියෙනවා. ඔක්කොම ගේම් තුනයි හරිද? මං නම් ගහන්නේ මේක වැඩිපුරම. එතකොට උඹ කීයක් රීචාර්ජ් කරාද බං? යකෝ මං ඩොලර් 20යි බං රීචාර්ජ් කරේ මේ බලපන්. එතකොට උඹ විත්ඩ්‍රෝ කීයක් ගත්තද බං? මේ බලපන්. ඊයේ දවසට විතරක් ඩොලර් 31ක් ගත්තා. අද උදේ 26ක් ගත්තා. ඇතිනේ බං. අඩෝ ඕක ගැන හරියටම විස්තරයක් දැනගන්න විදියක් කියන්කෝ. යකෝ ඕක ගැන හරි විස්තරේ මගේ බයෝ එකේ තියෙන WhatsApp channel එකේ තියෙනවා. හරිද? උඹ ඒකට ජොයින් වෙන්නකෝ දැම්ම ගිහිල්ලා. ඒකට හැම විස්තරයක්ම දානවා බං. ඔන්න බලන්කෝ මාත් ගේම් ගහලා ගේමක් ගන්නවා. සැර වැඩිද මන්ද? මං පොඩ්ඩක් නෑ බං. ඕනෑ තරම්. IS පයින්. ඒ පොයින්ට් 1,20,000ක් ගහමුද අපි? අමාරු කරයි නේද? නෑ මේ ගහන්න පුළුවන් බැරි වෙන එකක් නෑ සඳුයි. ලයිව් නොදැම්මොත් බෑ දැන්. නෑ බං. පුළුවන්. ඉඳලා ගහමු බුලට් එකේ ඉන්න ඉඳලා නෑ. ගහමු. මිසයිල් එක ඉන්න මිසයිල්. මගේ යාළුවා මිසයිල් ඉන්නවලු ඈ. ඔන්න. අඩේ උඩ නම රෙජිස්ටර් වුණා නේ බං මිසයිල කියලා. මම දන්නේ නෑ උඹලා කාටද කියන්නේ කියලා මං ඉතින් කියනවා ඒ වගේ නමක් දැක්කම. Battle එන්න කුරට නෙමෙයි එම්ම කුරට කියන්නේ මිසයිල් කියලා. එම් කියන්නේ. එතකොට එන්න එක කවුද? එන්න එක එන්න අදන්න. එක ජංග. ඌ අපිට වැඩක් නෑ අනවශ්‍ය පුද්ගලයෙක්. Head there. ඌ කනවා හැම වෙලේම. ඌ අනවශ්‍ය පුද්ගලයෙක් බං. අර කියන ඌ හැමතිස්සෙම කනවලු. නෑ නෑ උන් මා නම් හිතන්නේ උන්ට අර රීජන් එකක් කිරි වානරයා ඉන්නවා. ඒ නෑ ඌත් ඉන්නවා. ඔව් කිරි වානරයා ඉන්නවා. ඔව් ඔව්. මේ සඳ අරුන් ටික ඇවිල්ලා තනි කරා. කවුද? අරුන් ටික දැක්කයන් තුනක් ඉන්න තුනක්. අපේ උන් නෑනේ ගහන්න. ආ මේ මල්ලි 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 බැක් යන් බැක් යන් බැක් යන් පිටිපස්සෙන් බැක් යන්. කැපිලා ගහන්න. මෙතන ජම්ප් අම්බෝ ඩොබෙක් කියන් මේ පැනන කාරයොත් ඉන්නවා මේ මොකද? මේක දඩ මැච් එකක් බං. යම යම. පොඩ්ඩක් එන්න ලූට් නෑ සුද්දා පස්සේ සෙට් වෙමු. මටත් නෑ බං XM8 එකකුත් නෑ බං. මල්ලේ බේ. නෝ මෙතනින් මොකද කරන්නේ? මමද? අර මේ කොයින්ස් සපා කරපන් කොයින්ස් සපා කරලා මේ ඇතුළට රිංගපන් මං අර පැත්තේ ඇතුළට රිංගපන්. ඒ නේ බං. මොන උඩ ගහව සඳේ. අරු ඉන්නේ. අරු. වානරයා ඉන්නේ කිරි වානරයා ඉන්නේ. ආ වානර. වානරයා ඉන්නේ වානරයා ඉන්නේ වානරයා ඉන්නේ. මට ඕන නෑ සඳේ. බලන්න. වරෙන් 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 වරෙන්. ගහන්න ඕනේ ගහන්න ඕනේ ගහන්න ඕනේ ගහන්න ඕනේ කිල් කරනවා. ගහපන් ගහපන් ආව පැන්න ගැහුවා. ගහපන් ගහපන්. ගහන්න ඕනේ. එළ බං නයිස් බං. ඒ තව ඇවිල්ලා තව ඇවිල්ලා. ආ බේක බේක. මා හීලක් දාපන් මා හීලක් දාපන්. ඒ එනමි නම් කියලා ගහපන් බිජ්ජෝ. ඒ හරි හරි හරි. එල එල කියලා දාපන්. ගහලා ගහලා. ඉවරයිද? නෑ නෑ පිස්සු අර අර. මා ගන්න පුළුවන්. ඒ එකෙක් නොක් එකෙක් නොක් එකෙක් නොක්. කියලා දාපන් කියලා දාපන් කියලා දාපන්. මල්ලි කියලා දාපන්. හරි. මෙතන එකෙක් ඩවුන්. ඒ ස්කැනින් ඒ ස්කැනින්. මේ මොකද ගණිත සඳුයි. උඹ අල්ලපන්කො ඉතින්. අල්ලපන් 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 උඹ අල්ලපන් උඹ අල්ලපන් ඉතින් ළඟ ඉන්න එක අල්ලපන්. ගියා බං ගියා බං. හරි හරි සුවමනෝ. හරි මං කිල්ල මගේ කියලා ආවා. මාව ගනි සඳුවේ. ඒ උන්ගේ ඔක්කොම ටික මෙතන බං. ඇයි බං මූ ඇල්ලුවේ නැත්තේ? ළඟට එනවා ළඟට එනවා ළඟට එනවා මෙඩියක් ගාම කෝල් නෑ දකුණෙන් එනවා මල්ලි දකුණෙන් එනවා. ඩැමේජ් ඩැමේජ් උඩ ඩැමේජ් 116ක් ගියා. Squad dive squad dive squad dive. ආ හරි ඔයා මෙහෙට එනවා. ඔයා මෙහෙට එනවා. ඔයා කෙලින්ම මේ මෙහෙට එනවා. ස්කොඩ් එකක් මේ. හරි උඹ මෙහෙට වරෙන්. මේ ඒක ප්‍රශාන්ත කෙනෙක් කරගන්නවා මොකද මං ගාව M82 දෙයක් තියෙනවා මං ගහලා දෙනවා ලොයි. හරි හරි. ඒ එනිමි සඳුවේ එනිමි. මේ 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 මං ගාව එනිමි නේද මේ පැත්තේ? කොහෙද මල්ලි දැක්කේ නෑ. දැක්කේ නෑ. හાર્ට් එක පැත්තේ හાર્ට් එක පැත්තේ හાર્ට් උට ගැහුවා උට ගැහුවා උට ගැහුවා කවුද දන්නේ නෑ. මේ මෙතනට සෙට් වෙමු. ඉක්මනට රේස්. ආ උඩින් එකෙක් බහිනවා. දැන් එකෙක් බහිනවා. දැන් එකෙක් බහිනවා. උට 133යි. ගහන්න බලන්න ගහන්න. හරි හරි ඉවරයි. උඩින් නෑ. හරි මං තනියෙන් ගියේ නෑ බං මෙතන. නෑ නෑ උඹ නෙමෙයි මේ මූට කිව්වේ රසායනයට කිව්වේ. ප්‍රශාන්ත් මම නේ බං. හිනේනවා. මේ මට වැඩි දෙයක් විතර වැඩිපුර තියෙනවා නේද? දෙන්න. ආ, කොල්ලෝ. ආ, ආ. මේ යන්න එපා වලි සද්ද වලට යන්න එපා වලි සද්ද වලට යන්න එපා. මල්ලි වරෙන් ආ මෙඩි දෙන්න. කොහොමද? හරි හරි, හරි උට මට රේස් හරි කපන්. උන්ට ගහපන්. හරි ඔය. මරු. හරි හරි වුණා වුණා. දැන් ඩොපෙන් ගහනවා දැන් එකෙක් බැස්ස. අනේ දැන් බහින්න. කිල්ල දාන්නම් මං. එල නයිස් නයිස් බයි බයි. තව ඉන්න. අර අර මෙතන එකයි මෙතන එකෙක් ඉන්නේ මෙතන එකෙක්. ලොපේ එකයි ඉන්නවා යමන්. අර දුර අර. හරි හරි ඌ ඉවරයි ඌ දුර එක ඉවරයි. එල බං එල බං වාසියා. නයිස්. අඩේ බොට් මැච් එකක් බං. ප්‍රශාන්ත් ඒ සෝන් ලයි අයියෝ මිසයිලෙයි. තව කවුද? අම්මෝ හෙඩ් සෙට් එකක් හිටියා බං 2 easy බං.